හලෝ කොහමද ඔයාලට අපේ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් ඔයාලා දන්නවා ඇති Binance එක ගැන තමයි අද වීඩියෝ එක. ඉතින් මෙන්න මේ බැනර් එක ගැන තමයි බැනර් එකකින් ඔයාලට මේකේ earn කරගන්න පුළුවන් BUSDT 10ක් හැමෝටම. එතකොට මම කියලා දෙන්නම් කොහොමද පියවර ටික ඔයාලට මේක කරගන්න තියෙන කියලා. ඒක නිසා වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න කියලා මතක් කරනවා. ඒ වගේම මෙන්න මේ බැනර් එක ඔයාලට බලා ගන්න පුළුවන්. දැන්ටමත් ඔයාලා දන්නවා ඇති Binance Dual එක අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවා නම් අන්න ඒකේ උත්තර ටික මම දාලා තියෙනවා අපේ Telegram channel එකේ. ඒකට ගිහිල්ලා ඔයාලට ලබා ගන්න පුළුවන් උත්තර ටික. හරි. ඉතින් අද මේක කරන හැටි මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් හැමෝටම මේක කරගන්න පුළුවන්. ඔයාලට USDT 10ක් නැතත් පරණ අයට මේකේ ඒ කියන්නේ auto invest එකට කලින් සහභාගී වෙලා තියෙන අයට වුණත් මේක කරගන්න පුළුවන්. මම මේක ගැන ඉස්සෙල්ලත් මේ වගේම එකක් වීඩියෝ එකක් ඔයාලට ගෙනාවා. ඒ තාම ඉවෙන්ට් එක ඒකේ තාම ඉවෙන්ට් එක තව දවස් දෙකක් වගේ තියෙනවා. ඒක ඉවරලා තමයි ඔයාලට සති දෙකක් වගේ ඇතුළතදී ඔයාලට රිවෝඩ් ඒ ඉවෙන්ට් එකනොත්. හරි. එහෙනම් අද අපි කතා කරමු මේ ඉවෙන්ට් එක ගැන. ඉතින් මෙන්න මේ බැනර් එක ක්ලික් කරලත් ඔයාලට යන්න පුළුවන්. මම ඉස්සෙල්ලාම කියලා දෙන්නම්. ඔයාලට මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් announcement යනවා මේ. මෙන්න මෙතන පොඩියට මේ බැනර් එකට යටින් announcement යනවා. අන්න ඒක ඔයාලා ක්ලික් කරගන්න. හරිද? ඒකට මේ විදිහට ආවට පස්සේ ඔයාලා මෙන්න මෙතන last activities කියන එක ක්ලික් කරගන්න. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ඇවිල්ලා Binance එකේ අර බැනර් යන්න ටිකක් කාලයක් යනවා මේ announcement දාලා. එතකොට Binance එකේ announcement දාපු ගමන් මෙන්න මෙතන තමයි වැටෙන්නේ අර බැනර් වලට කලින්. හරිද? ඔයාලටම පුළුවන් මේ විදිහට ඇවිල්ලා මෙතන check කරන්න. ඉතින් මෙන්න මේක 8 වෙනිදා තමයි දාලා තියෙන්නේ. අර බැනර් එක පෙන්වන්න පටන් ගත්තේ අද. හරිද? එතකොට මම මේක දැක්කේ 10 වෙනිදා වගේම. හැබැයි මට වීඩියෝ එකක් කරන්න වෙලාවක් තිබ්බේ නැහැ. ඒක ගැන මට ඇත්තටම ඒක මේ සහ මේකේ තව පොඩි දෙයක් මේ කන්ෆර්ම් කරගන්න තිබ්බා. ඒක ගැන මට මිස් වුණා. ඒක නිසා තමයි මට වීඩියෝ එකක් කරන්න බැරුව ගියේ. හරි, ඒක වුණොත් ඔයාලට මේකට තාමත් රෙජිස්ටර් වෙන්න පුළුවන්. හරි. මෙන්න මෙතනත් ඔයාලට ඉවෙන්ට් එක ගැන විස්තර බලා ගන්න පුළුවන්. දැන් මම අර බැනර් එකට යනවා. මොකද මම මේ විදිහට කිව්වේ අර බැනර් එක මේ ටික කාලයක් තිබිලා නැති වෙලා යනවා. මේ ඉවෙන්ට් එක අවසාන වගේ වෙද්දි ඒක නැති වෙලා යන නිසා තමයි මම ඒක පෙන්වුවේ ඔයාලට. නැති වුණාට පස්සේ මෙතෙන්ට ගිහිල්ලා ආයේ ඒ ඉවෙන්ට් එකටම ඔයාලට යන්න පුළුවන්. හරි. දැන් මෙන්න මේ විදිහට මෙතන බැනර් එක තෝරගන්න. මෙන්න මේ බැනර් එක ක්ලික් කරගන්න. හරි, මේ විදිහට ආවට පස්සේ ඔයාලට තව මෙන්න මෙතන කාලය මේ විදිහට යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඉවෙන්ට් එක තියෙන කාලය. තව දවස් 19ක් 20ක් වගේ තමයි තියෙන්නේ. ඔයාලගේ ඉස්සෙල්ලාම ආපුවම මෙන්න මෙතන join promotion කියලා තමයි වැටෙන්නේ. මම ඒ බටන් එක ක්ලික් කරගෙන තියෙන්නේ. ඒක නිසා තමයි start කියලා මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. දැන් මෙන්න මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට මේකේ rules ටික බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. හරි. එතකොට මෙන්න මේ විදිහට තමයි ඔයාලට reward ටික හම්බෙන්නේ. මම ඒක විස්තර කරන්නම් ඔයාලට. මෙන්න මේ dual investment එකේ සතියක් මේක තියෙනවට ඔයාලට BUSD එකක් හම්බ වෙනවා. ඒ වගේම කියන්න ඕන ඔයාලා මේකේ වැඩ කරනවා නම් මේ ඉවෙන්ට් එකට සහභාගී වෙනවා නම් අනිවාර්යෙන් ඔයාලට BUSD හෝ එහෙම නැත්නම් BTC එහෙම නැත්නම් USDT ඔය වගේ එකකින් ඔයාලට තියෙන්න ඕන ඩොලර් 10ක් 22ක් වගේ අඩුම තිබ්බනම් ඇති. 10ක් තිබ්බත් ඇති. මම ඒක ඉස්සරහදී වීඩියෝ එකේදී කියන්නම්. හරි. එතකොට මේක ඔයාලා පළවෙනි සතියේ තිබ්බොත් ඔයාලට BUSD එකක් හම්බ වෙනවා. ඒ වගේම සති දෙකක් තිබ්බොත් තව අමතරව තව එකක් හම්බ වෙනවා. එතකොට සති හතරක් තිබ්බොත් අමතරව තව දෙකක් හම්බ වෙනවා. එතනම හතරයි. එතකොට auto compound කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒක enable කරලා තිබ්බොත් තව අමතරව දෙකක් හම්බ වෙනවා. ඒ auto compound එක සතියක් enable කරලා තියෙන්න ඕන. හරිද? එතකොට ඊළඟ එක advanced mode එක දාලා තිබ්බොත් ඔයාලට advanced mode එක සතියක් දාලා තිබ්බොත් ඔයාලට තව අමතරව එකක් හම්බ වෙනවා. එතකොට මේ ඔක්කොම 4යි 5යි 6යි 7යි. හරිද? එතෙන්ට එද්දි 7යි. එතකොට මෙන්න මේ අවසාන එක කරන්න පුළුවන් මේකේ අලුතෙන්ම මේ dual investment එකට එන කට්ටියට. එතකොට අලුත් කට්ටියට පුළුවන් මෙන්න මේකේ
අලුත් කට්ටියට පුළුවන් මේකෙන් තව 3ක් BSD 3ක් earn කරගන්න. හරිද? එතකොට ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් first time කරන කට්ටියට තමයි මේක තියෙන්නේ. එතකොට මේක ඉස්සලා කරපු කට්ටියට 7ක් ලබා ගන්න පුළුවන්. හරිද? අලුතෙන්ම කරන කට්ටියට 10ක්. ඒ වගේම ඉස්සලා මේ dual investment එකකට සහභාගී වෙලා තියෙන කට්ටියට BSD 7ක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. ඉතින් ඔයාලගේ ස්පොට් වලට එකේ ඔයාලගේ USD හෝ BSD තියෙනවා නම් මේකට එන්න පුළුවන්. හරි. දැන් මෙන්න මෙතන ඔයාලගේ join promotion කියලා ඇත්තේ ඒක ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ටිකක් load වෙලා ආයි අර start button එක ක්ලික් කරගන්න ඔයාලා. ඊට පස්සේ මෙන්න මේ විදියට එනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාලට කැමති coin එකක් මේ විදියට select කරගන්න. මම මේකේ BNB එක select කරගන්නවා. ඔයාලට මේ top ඒවා ටික ඕන නම් select කරගන්න පුළුවන්. හරිද? හරි. ඉතින් මෙන්න මේ විදියට ඔයාලට මෙන්න මේ විදියට එන්න පුළුවන්. මෙතනින් ඔයාලා ළඟ තියෙන coin එක මේ විදියට select කරගන්න පුළුවන්. BSD තියෙනවා නම් මෙන්න මේ විදියට. එතකොට USDT තියෙනවා නම් මේක තෝරගන්න පුළුවන්. හරිද? එතකොට මං ගාව USDT තියෙන නිසා මෙන්න මේ option එකේ මම යනවා. මෙන්න මෙතන subscribe button එක ක්ලික් කරගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් මේ option ටිකක්. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට කරන්න තියෙන එකක් select කරගන්න එක. මම මේකේ පැහැදිලිව කරලා දෙන්නම් කොහොමද මේකේ වැඩේ සිද්ධ වෙන්නේ කියලා. උදාහරණයක් විදියට දැන් මෙන්න මෙතන දාලා තියෙන්නේ ඔයාලට මේ 300 ගණන් තියෙන්නේ. දැන් BUSD එකේ BNB එකේ price එක. හරිද? එතකොට BNB එකේ price එක අපි හිතනවා මෙන්න මේ කාලේ වෙද්දී මෙන්න මේ හිතන්නකො පළවෙනි එක තෝරගත්තා කියලා. එතකොට මේ 8.19 වගේ වෙද්දී මෙන්න මෙතන ටාගට් එක අපේ ටාගට් එක දාලා තියෙන 310. 310 වුණොත් අපිට පුළුවන් අපිට හම්බෙන්නේ ප්‍රොෆිට් එකත් එක්ක මෙන්න මෙතන ඔයාලට 100 ගාණ දාලා තියෙනවා. ඒ ප්‍රොෆිට් එකත් එක්ක අපිට හම්බෙනවා අපේ ළඟ තියෙන BUSD වලින්ම. හැබැයි මෙන්න මෙතනින් පල්ලෙහාට ගියොත් price එක පල්ලෙහාට ගියොත් 310න් පල්ලෙහාට ගියොත් අපිට හම්බෙන්නේ BNB වලින්. හරිද? ඔන්න ඔය දෙක ඔන්න ඕක තමයි වෙන්නේ. එතකොට අපි කරන්නේ මෙන්න මේ විදිහට පල්ලෙහාම තියෙන එන්න බැරි වෙයි කියලා හිතන price එකකට අපි මෙන්න මේක දාගන්නවා. ඔයාලා හොඳයි BTC දාගත්තා නම් මෙන්න මේක BTC දාගත්තා නම් හොඳ වෙයි කියලා මම හිතනවා. BTC USDT එක මෙන්න මේකේ ඔයාලට මෙන්න මේ විදිහට අඩුම එකක් select කරගන්න පුළුවන්. අඩුම price එකක්. හරි. ඉතින් දැන් මම මෙන්න මේ විදිහට යට මේකත් තෝරගන්නවා. මොකද අපිට මේක දවස් 28ක් විතර තියන්න එපේ. ඒක නිසා මේක තෝරගත්තට අවුලක් නැහැ. මෙන්න මේවා තෝරගත්තට අවුලක් නැහැ. 9 වෙනි මාසේ 31 මම තෝරගන්න හිතනවා. ඉතින් ඒකෙන් වෙන්නේ මම මෙන්න මේ අඩුම එක තෝරගන්න කියලා හිතන්නකෝ. එතකොට 18000ට වඩා කොහොමත් දැන් තියෙන price එක වැඩිනේ. එතකොට අපිට profit එකත් එක්ක හම්බෙන්නේ මේකේ ඊළඟ දවසේ profit එකත් එක්ක හම්බෙන්නේ USD වලින්මයි USDT වලින්මයි. හරිද? හැබැයි බැරි වෙලාවත් මෙන්න මේ price එකෙන් පල්ලෙහාට ආවොත් අපිට හම්බෙන්නේ BTC වලින්. හරිද? අන්න ඒක තේරුම් ගන්න. එතකොට ඒක නිසා තමයි මම මෙන්න මේ අඩුම price එකක් තියෙන එක තෝරගත්තේ. හරිද? එච්චර gap එකක් තියෙන්න ඕනේ නැත්නම් ඔයාලට මෙන්න මේවා ටික මෙන්න මේ 9 වෙනි මාසේ එකක් තෝරගන්න පුළුවන්. නැත්නම් මෙන්න මේවා ටික තෝරගන්න පුළුවන්. ඔයාලා ඒක select කරගන්න ඔයාලට කැමති විදියට. නැත්නම් මෙන්න මේක වුණත් තෝරගන්න පුළුවන්. මම හිතනවා මාස දෙකක් ඇතුළතදී 18000 වගේ රේන්ජ් එකකට එන්න නැති වෙයි කියලා price එක. හරි. මම මෙන්න මේක select කරගන්නවා මේ විදියට. select කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට quiz එකක් තියෙනවා. හරිද? මෙන්න මේකේ මේ විදියට quiz එකක් පුරවන්න තියෙනවා. ඔයාලා පළවෙනි පාර මේකේ කරනවා නම් මම මේකේ උත්තර ටික අපේ Telegram channel එකේ දාලා තියෙනවා. ඒකේ link එකත් මම ඔයාලට දාන්නම්.
ඊට පස්සේ මම ඔයාලට උත්තර ටිකක් මේකෙම ෆිල් කරනවා. නැත්නම් ඔයාලට මේ වීඩියෝ එකෙම බලා ගන්න පුළුවන්. හරි මේ විදියට උත්තර ටික දාලා තියෙනවා. මම මේ විදියට මේකේ ෆිල් කර ගන්නවා. මෙන්න මේ විදියට. හරි ඉතින් මම මෙන්න මේ විදියට මේ ටික මේක ෆිල් කරගත්තා. ඉතින් මේ විදියට අහන්නේ ඔයාලා මේක ගැන දැනුවත්ද කියලා තමයි මේ ඉන්වෙස්ට්මන්ට් එක ගැන Binance එක දන්නවද කියලා තමයි මේ විදියට කන්ෆර්ම් කරගන්න අහන්නේ. ඉතින් මම මේක දැන් මේ විදියට කන්ෆර්ම් කරගන්නවා. හරි ඒක හරි congratulation කියලා වැටෙනවා. ඒක ඕකේ දෙන්න දැන්. හරි දැන් ඔයාලට මේකේ ඉස්සරහට යන්න පුළුවන්. හරි මම දැන් මෙන්න මේක තෝරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් amount එක දාගන්න පුළුවන්. මෙන්න මේ විදියට 10ක් හෝ මෙන්න මෙතන minimum ගාන නම් දාලා තියෙනවා. මෙන්න මේ විදියට ඔයාලට 10ක් වගේ මේක දාගන්න. 10ක් හෝ 11ක් වගේ දාගන්න. මම 11ම දාගන්නවා. හරි ඊට පස්සේ මෙන්න මෙතනින් ඉස්සරහට යන්නයි තියෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මෙතන පිච් එකක් දාලා තියෙනවා. මේ එතනත් ඔයාලට පැහැදිලිව කියලා තියෙනවා. මෙතන මේ ප්‍රයිස් එක උඩට ආවොත් මේ 18න් උඩට ආවොත් USDT වලින් හම්බෙන්නේ ප්‍රොෆිට් එකත් එක්ක ඒ වගේම ප්‍රයිස් එක පල්ලයට ආවොත් මෙතන BTC වලින් තමයි ඔයාලට හම්බෙන්නේ. හරි. ඉතින් මෙන්න මේ විදිහට මෙතන දාගෙන මෙන්න මෙතන next කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන auto compound කියන එක enable කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන tick mark එක දාගන්න මේ advanced plan එකට. හරිද? ඊට පස්සේ මෙන්න මේ විදිහට window එකක් එනවා. ඒක close කරගන්න ඔයාලා. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන ආයි next එකට යන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේවා ටික මේ විදිහට tick mark දාගන්න. මේ ඔක්කොටම ඒ tick mark ටික දාගෙන මෙන්න මේ subscribe කියන බටන් එක click කරගන්නයි තියෙන්නේ. හරි ඊට පස්සේ ඒක confirm කරන්නද කියලා අහනවා. ඒක okay දෙන්න confirm දෙන්න. හරි ඔන්න හරි. ඊට පස්සේ ඔයාලට දැන් ඔයාලගේ wallet එකට යන්න පුළුවන් කෙලින්ම මෙන්න මෙතනින්. හරි wallet එකට කෙලින්ම එන්නේ මෙන්න මෙතෙන්ට. ඔයාලා මෙන්න මෙතන wallet එකට ආවට පස්සේ මෙන්න මෙතන earn කියන එකට යන්න. මෙන්න මෙතන earn කියන එකට ගිහිල්ලා ඔයාලගේ දාපු එක බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන auto investment කියන එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි මෙන්න මේ විදිහට ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලා දාපු එක. ඔයාලගේ ඒක වැටෙලා නැත්නම් ඔයාලා බැක් ගිහිල්ලා මේ විදිහට බැක් ගිහිල්ලා ආයි wallet එකට යන්න. මේ විදිහට ඊට පස්සේ පෙන්නයි. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන තමයි මේකේ මෙන්න මෙතන පුංචි ඊතලයක් වගේ එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මේක settle වෙන time එක. ඉතින් මම 9 වෙනි මාසේ 30 වෙනිදා ගෙන් තමයි මේක settle වෙන්න කියලා දැම්මේ. එතකොට ඔයාලා මතක තියාගන්න මෙන්න මේ auto compound එක off කරන්න සතියක් ගියාට පස්සේ. හරි. ඉතින් ඒ වගේම තමයි ඔයාලා මේ auto compound එක සහ මේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් advanced plan එක. ඒ දෙකම සතියයි තියන්න ඕන. හරිද? ඒ සතියක් ගියාට පස්සේ ඔයාලා මෙන්න මේක මෙන්න මේ විදිහට අයින් කරන්න පුළුවන්. මෙතන okay දීලා එහෙම okay දීලා එතන අයින් කරගන්න. ඒ වගේම මෙන්න මෙතන view details ගිහිල්ලා මේ විදිහට view details කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන change basic plan කියන එක click කරගන්න. ඔයාලා එහෙම කරේ නැත්නම් වෙන්නේ ඔයාලගේ account එකේ සල්ලි තියෙනවා නම් USDT තියෙනවා නම් හැමදාම මේ විදිහට ඔයාලට auto buy වෙන එක සිද්ධ වෙනවා. හරිද? ඒ කියන්නේ උදාහරණයක් විදිහට මම මේකේ වෙන දෙයක් කියන්නම්. දැන් ඔයාලා අද මේක කරා කියලා හිතන්නකෝ. එතකොට ඔයාලට හෙට වෙද්දි මේකේ profit එකත් එක්ක ඔයාලගේ spot wallet එකටම එනවා. හරිද? ඊට පස්සේ ආයි ඔටෝම මේකේ මේ auto compound එකකින් වෙන්නේ ඔටෝම මේක buy වෙන එක. හරිද? එතකොට ඔයාලා මේ auto compound කියන එක නම් මාසයක් ඒ කියන්නේ මේ event එක ඉවර වෙනකන් තිබ්බට අවුලක් නැහැ. එතකොට ඔයාලා ඒ විදිහට profit එක බැරි වෙලාවත් BTC වලින් ආවොත් මම ඔයාලට කිව්වනේ ඔයාලා ළඟ USDT හෝ BUSDT වල දාන එකකින් 22ක් වගේ තියාගන්න කියලා. එතකොට මම මෙතන 11යි දෙන්නේ. මගේ තව 11ක් තියෙනවා. හරිද? එතකොට ඒ 11 අමතර 11 තියාගත්තේ. බැරි වෙලාවත් හෙට මට BTC වලින් හම්බුනොත් මේකේ තව හෙට buy වෙන්න තියෙන්න ඕන ප්‍රමාණයක්. හරිද?
එතකොට මේකේ දවස ගානේ බයි වෙනවානේ. බයි වෙලා ඊළඟ දවසේ ප්‍රොෆිට් එක එනවා. ඊට පස්සේ ආයෙ බයි වෙනවා. ආයෙ ප්‍රොෆිට් එක එනවා. ඔය විදිහට යන්නේ. ඒක නිසා ආයෙ බයි වෙන්න එතකොට USDT නෑනේ. ඒක නිසා තමයි මම අමතරව USDT 11ක් තියාගත්තේ. ඊට පස්සේ ඒකත් BTC වලින් ආවොත් මම කරන්නේ අර BTC ටික සෙල් කරනවා USDT වලට. ඊට පස්සේ ඒක මාරුවෙන් මාරුවට අපිට මැනේජ් කරගන්න පුළුවන් නේ. අන්න ඒ විදිහට කරගන්නයි තියෙන්නේ. හරි. ඉතින් මම හිතනවා ඔයාලට මේක තේරෙන්න ඇති කියලා. මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් අහන්න සහ ගෲප් වලට ඔයාලා ජොයින් වෙලා ඉන්නවා නම් ගෲප් වල අහන්න මැසේජ් දාලා අහන්න. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මම උදව් කරන්නම්. දන්න දෙයක් තියෙනවා නම්. හරි. ඉතින් ওই විදිහට තමයි මේක වැඩ කරන්න තියෙන්නේ. ඔයාලා Pionex එකේ හිම ඔයාලා රෙජිස්ටර් වෙලා වැඩ කරා නම් ඒකේ වෙන සිද්ධියම තමයි මේකෙත් වෙන්නේ. හරි ඉතින් නොදන්න යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මතක් කරනවා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.